කොරෝනා, පොසිටිව්, නෙගටිව් මේ වගේ වඩාත්ම ප්‍රචලිත වචන අතරේ තවත් වඩාත්ම ප්‍රචලිත වචනයක් තමයි මේ දවස්වල PCR කියලා කියන්නේ. හැමෝම PCR කියුවට ඇත්තටම මේ PCR කියන්නේ මොකක්ද? ඔයාලා කවුරු හරි හොයලා තියෙනවද? PCR කියන්නේ මොනවාද කියලා දැනගන්න එහෙනම් එකතු වෙන්න මේ Visuals Beautiful Mind. Don't forget to subscribe. Polymerase chain reaction යන්නේ කෙටි යෙදුම තමයි මේ PCR කියලා කියන්නේ. අපෙන් අරගන්න පුංචි සාම්පල් එකකින් අදාළ DNA එකේ හරි RNA එකේ හරි සාම්පල් පිටපත් මිලියන ගණනක ඉඳලා බිලියන ගණනක් ඉතාමත්ම වේගයෙන් ලබා ගන්න භාවිතා කරන ක්‍රමවේදයක් තමයි මේ polymerase chain reaction එහෙම නැතිනම් PCR කියලා කියන්නේ. ඉතින් මේ ඔයාලට දකින්න හම්බ වෙන්නේ මේ PCR ක්‍රමවේදය හරහා කොහොමද මේ සාම්පල් මිලියන ගණනක් බිලියන ගණනක් නිෂ්පාදනය කරන්නේ කියලා. උදාහරණයක් විදිහට DNA කියලා කියන්නේ ඔයාලා දන්නවා අණු දෙකකින් යුක්ත දාමයක්. ඉතින් මේ අණු දෙක තනි අණුවක් වශයෙන් වෙන් කිරීම සිදු කරනවා මේ PCR ටෙස්ට් එකේදී. මෙම දිත්ත දාම වෙන් කිරීම සිදු කරන්නේ ඉතාමත්ම ඉහළ උෂ්ණත්වවලදී. PCR ක්‍රියාවලිය සයිකල් කීපයකින් යුක්ත වන අතරම මෙහිදී සෙල්සියස් අංශක 90ට වඩා ඉහළ උෂ්ණත්වයක් භාවිතා කිරීම සිදු කරනවා. RNA එකක නම් තනි දාමයමත් DNA එකක නම් දාම දෙක තනි දාම බවට වෙන් කරලත් ඊට පස්සේ රසායන ද්‍රව්‍ය භාවිතා කරලා මෙම දාම ප්‍රතිවර්තනය කිරීම. එහෙමත් නැතිනම් දාම විශාල ප්‍රමාණයක් නිපදවා ගැනීම සිදු කරනවා. අවසානයේදී එම දාම භාවිතා කරලා සාම්පල් එක පරීක්ෂණය කරන්න අවශ්‍ය කරන ප්‍රමාණය නිපදවා ගන්න මේ PCR එකේදී පුළුවන්. COVID-19 ව්‍යාප්තියත් එක්ක PCR කියන වචනේ සමාජගත වුණාට මේකට ලොකු ඉතිහාසයක් තියෙනවා. මේක වැඩි වශයෙන්ම භාවිතාවට යෙදෙන්නේ ජන තාක්ෂණික විද්‍යාවේදී. ඒ අනුව PCR ජෛව වෛද්‍ය පරීක්ෂණ සහ අපරාධ අධිකරණ වෛද්‍ය විද්‍යාව ඇතුළු විවිධාකාර යෙදුම් සඳහා වෛද්‍ය රසායනාගාරයේ හා සායනික රසායනාගාරවල පර්යේෂණය වල භාවිතා වන පොදු සහ බොහෝ විට අත්‍යවශ්‍ය තාක්ෂණයක් බවට පත් වෙලා තියෙනවා. කොවිඩ් ව්‍යාප්තියත් එක්ක සමාජගත වෙච්ච මේ PCR තාක්ෂණය පළමුවෙන්ම හොයාගත්තේ 1984 දී ඇමරිකන් ජාතික ජෛව රසායන විද්‍යාඥ කැරී මූලිස් විසින්. මේ PCR ක්‍රියාවලිය ඉතාමත්ම ඉක්මනින් විනාඩියෙන් 2කින් වගේ ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න පුළුවන් ක්‍රියාවලියක් නෙමෙයි. මේ සම්පූර්ණ ක්‍රියාවලිය සඳහාම පැය 4ක 5ක වගේ දීර්ඝ කාලයක් ගත වෙනවා. මේ ආකාරයට සරලව පැහැදිලි කළත් PCR කියලා කියන්නේ මේ තරම් සරල ක්‍රියාවලියක් නන් නෙමෙයි. ඉතින් ඔයාලට සරලව පැහැදිලි කරන්නයි මේ උත්සාහ කළේ. එහෙනම් නැවත හමු වෙනතුරු මේ වගේ අලුත් තොරතුරුත් එක්ක ඔබ සියලු දෙනාට සුබ දවසක්. Thank you so much.